හරි එහෙනම් මේකේ මේ පළවෙනි පාඩමේ අපි ගොඩක් රැඳෙන්නේ නැතුව ඉස්සරහට කරගෙන යමු. මොකද මේ අන්තිම පාඩම් ටික එන්නේ ගොඩක් පේපර් එකට එන්නේ. ඒ කියන්නේ පළවෙනි පාඩම් ටික ටිකක් සරල ඒවා තියෙන්නේ. ඒ ටික අන්තිම පාඩම් වලට ගොඩක් ඕන කරනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි එකතු කරන අඩු කිරීම පවා වර්ධන වෙලාවල් වලදී අපේ අන්තිමටම අපිට දෙන හම්බෙන සාමාන්‍යයෙන් ලොකු ගණන් වලදී අපිට වැරදින්න තියෙන සම්භාවිතාව වැඩි. ඒ නිසා තමයි පළවෙනි පාඩමේ ඉඳලා සරලම තැනේ ඉඳලා කරගෙන යමු කියලා කතා කරගත්තේ. එතකොට පළවෙනි පාඩමේ තියෙන සාමාන්‍යයෙන් මේ fundamentals of algebra කියලා කියන්නේ මූලිකම ටික මැත්ස් වල සාමාන්‍යයෙන් අපි අංක ගණිතයේදී කතා කරන එකතු කිරීම අඩු කිරීම වැඩි කිරීම ඒ වගේම බෙදීම ඔන්න ඔය කියන අපේ මේ හතරක් තියෙනවානේ සාමාන්‍යයෙන් අපි සුළු කිරීම වල ඒ සුළු කිරීම හතරෙන් පළවෙනියටම අපි පටන් ගන්නෙ අංක ගණිත. ඒ කියන්නේ අංකත් එක්ක තමයි අපි ගණදෙනු කරන්නේ. ඊට පස්සේ ඒක ටික ටික ඉම්ප්‍රූව් වෙලා අපි ගන්නවා ඊළඟට වීජීය පදත් එක්ක. ඒතර වීජීය පද එකතු වුනහම සාමාන්‍යයෙන් කෙනෙක්ට හිතාගන්න අපහසුකමක් ඇති වෙනවා. මොකද්ද මේකෙදින් වෙන්නේ? කියන්නේ අපි අංක එකතු කරා අඩු කරා ඒ විදිහට නෙවෙයි. ඒකේ පොඩි වෙනස්කම් වෙන්න පුළුවන් අවස්ථා තියෙනවා. ඒ හින්දා පුළුවන් ඉක්මනට මේකේ මේ ටික කරගෙන යන්නම්. කාට හරි මොනවා හරි ප්‍රශ්නයක් තිබුණොත් ඒ අතරතුරේදී අහන්න. මේව නම් මුකුත් කියවන්න ඕනේ නැහැනේ. ස්ක්‍රීන් එක පේනවනේ නේ හැමෝටම? අවුලක් නැහැනේ. කවුරු හරි චුට්ටක් රෙස්පොන්ස් කරන්න ලේසි එතකොට. පේනවා. ඒතර මේ තමා පාඩම පටන් ගන්න තැන පළවෙනියටම අපිට හම්බෙන නම්බර් සිස්ටම් කියන එක. එතකොට මේ රියල් නම්බර් සිස්ටම් කියන එකේ ඔයාලට පේනවා chart එකක් තියෙන්නේ. ගැලීම් සටහනක්. එතකොට රියල් නම්බර් සිස්ටම් කියන එක කොටස් දෙකකට වෙන් කරලා පෙන්නනවා රේෂනල් සහ ඉරේෂනල් කියලා. ඒතර රේෂනල් කියන්නේ සාමාන්‍යයෙන් පූර්ණ සංඛ්‍යාව වගේ අදහසක් එන්නේ. එතකොට ඉරේෂනල් කියන්නේ දශම විදිහට යන අන්න ඒ වගේ අදහසකින්. ඒතර මේකේ සාමාන්‍ය අපි දන්න කියන නම්බර්ස් ටික තමයි මේ වෙන් කරලා තියෙන්නේ මොන මොනවද කියන එක. එතන මෙතන තියෙනවා ඉන්ටග්‍රේටර්ස් කියලා ඉන්ටජර්ස් කියලා. ඒකේ තියෙන්නේ පූර්ණ සංඛ්‍යා. පූර්ණ සංඛ්‍යා වලින් එතකොට ධන සහ ඍණ කියන පූර්ණ සංඛ්‍යා පොසිටිව් ඉන්ටජර්ස් සහ නෙගටිව් ඉන්ටජර්ස්. එතකොට 0 එකත් ඉන්ටජර් එකක් කියලා කියනවා. හැබැයි ඒක පොසිටිව්ද නෙගටිව්ද කියන එක කියලා වෙනසක් නැහැ කියන එක තමයි මෙතනදී මේ කියලා තියෙන්නේ මේ ස්ලයිඩ් එකේ. එතකොට රියල් නම්බර් සිස්ටම් එකේදී රේෂනල් නම්බර්ස් වලට අරන් තියෙනවා මේ විදිහට 5න් 1 ඍණ 7න් 2 ඔන්න ඔය විදිහට භාග සංඛ්‍යා ඒ වගේම විෂම භාග සංඛ්‍යා ඊළඟට ඒවා එක්ස්ප්‍රස් කරන්න පුළුවන් අපිට මේ පල්ලෙහා පෙන්නන විදිහට 8න් 5 කියන එක 0.625 ඔන්න ඔය කියන විදිහට අපිට මේ රේෂනල් නම්බර්ස් පෙන්වන්න පුළුවන් ඊළඟට ඉරේෂනල් නම්බර්ස් කියලා කියන්නේ අපිට හරියටම දශම සංඛ්‍යාව වෙන් කරගන්න බෑ. ඒ කියන්නේ මෙන්න මේ කියන මූල 2 කියන අගය දශම ඒ කියන්නේ අනන්තයක් දක්වා වුණත් යන්න පුළුවන් සමහර මූල සංඛ්‍යා තියෙනවා. අන්න ඒවට තමයි මේ ඉරේෂනල් නම්බර්ස් කියලා කියන්නේ. ඒක රේෂියෝ එකක්. ඒ කියන්නේ දශමයක් විදිහට තමයි අපි හඳුනාගන්නේ. මේ වගේ අවස්ථාවලදී අපි වටයලා ගන්නවා සාමාන්‍යයෙන් අපි තියන්නේ 2 integers. ඒ කියන්නේ දශම සංඛ්‍යා දෙකකට තමයි අපි සාමාන්‍යයෙන් තියන්නේ. එතකොට මේ වගේ මූල හම්බෙන ඉස්සරහා ගණන් වලදී අපිට මූල හම්බෙන තැන්වලදී අපිට පේපර් එකේ කියලා නැත්තම් දශම සංඛ්‍යා ගාන කීයක්ද කියලා අපි සාමාන්‍ය විදිහට දශම සංඛ්‍යා දෙකකට තියන්න ඕනේ කියන එක තමයි මෙන්න මෙතනදී මේ කියලා තියෙන්නේ. ඊළඟට ටර්මිනෝලොජිස් තමයි මෙතනදී පෙන්නන්නේ. ඒ කියන්නේ බ්‍රැකට්ස් සහ පවර්ස් කියන ඒවා. බ්‍රැකට් අපිට ඉස්සරහා ගණන් වලදී සාමාන්‍යයෙන් හඳුනා ගන්න පුළුවන් බ්‍රැකට් වල තියෙන
ගණන් ඒ කියන්නේ සමීකරණ අපිට බීජීය පදත් එක්ක එන සමීකරණ සුළු කරන්න සමීකරණත් එක්ක සුළු කරන්න එනකොට බ්‍රැකට්ස් කිහිපයක් ඇතුලේ එන ගණන් තියෙන්න පුළුවන්. එතකොට මෙන්න මේ විදිහට තමයි මැත්ස් වලදී අපිට බ්‍රැකට් පාවිච්චි කරන්නේ. සාමාන්‍යයෙන් එක බ්‍රැකට් එකක් අපි තියෙනකොට මෙන්න මේ බ්‍රැකට් එක තමයි පාවිච්චි කරන්නේ. සාමාන්‍යයෙන් ඊට වඩා මේ ලොකු ගානක තියෙනවා නම් අපි පළවෙනි බ්‍රැකට් එක මෙන්න මේ කොටු බ්‍රැකට් එක ගන්නවා. ඊළඟට මෙන්න මේ බ්‍රැකට්. මෙන්න මේ බ්‍රැකට් තුන හරහා තමයි මේ අපි ගණන් හදද්දින් අපිට ගණන් හම්බ වෙන්නේ. එතකොට මෙන්න මෙතන පෙන්නලා තියෙන අපිට බ්‍රැකට් පාවිච්චි කරන්න පුළුවන් කොහොමද කියන එක සාමාන්‍යයෙන් මෙන්න මේ a වැඩි කිරීම b කියන එක අපිට එක්ස්ප්‍රස් කරන්න පුළුවන්. ඒ කියන්නේ පෙන්වන්න පුළුවන් මේ විදිහට a b කියලා. එතකොට a b කියලා තියෙනවා නම් අපි දන්නවා මෙතන a b වලින් ගුණ කරලායි තියෙන්නේ කියලා. තව විදිහක් තියෙනවා. මෙන්න මේ a b කියන අතර චූටි ඩොට් එකක් දශම තිතක් වගේ තියලා අපි පෙන්වන්න පුළුවන් මේ ගුණ කිරීමක් කියලා. ඒ හැර බ්‍රැකට්ස් භාවිතා කරනවා නම් මෙන්න මේ විදිහට ගුණ කිරීමේ ලකුණ අයින් කරලා a වලට එක වරහනකුත් b වලට එක වරහනකුත් තියෙනවා නම් මේක අපි හඳුනා ගන්න ඕනේ ඕනම ගානකදී මේ තියෙන්නේ a b වලින් ගුණ කරලා කියන එක. ඊළඟට මෙතන තියෙනවා powers කියලා කියනකොට positive all numbers such as which mean මෙන්න මේ විදිහට දෙකේ තුන බලය කියලා කියන එක මෙන්න මේ විදිහට එක්ස්ප්‍රස් කරන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන දෙකේ තුන කියලා තියෙනවා නම් මේ power එක 3 නම් දෙක තුන් පාරක් ගුණ කරලා තියෙන්න ඕනේ කියන එක තමයි අදහස් කරන්නේ. එතකොට දෙවරක් 2 වැඩි කරා 4යි 4 වරක් 2 8යි. එතකොට අන්න ඒ විදිහට ආන්සර්ස් ගන්න පුළුවන් අපිට මෙන්න මේ powers වලින්. එතකොට සාමාන්‍යයෙන් මේ අපිට දැන් සංඛ්‍යා අංක ගණිත මේ විදිහට දීලා තියෙනකොට අපිට මේවා හදාගන්න ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. කැල්කියුලේටර් එකකින් වුණත් අපිට ඒවට උත්තර ගන්න පුළුවන්. එතකොට මෙතන මේ පෙන්වන විදිහට වීජීය පදත් එක්කන් යනවා නම් අපිට ඒක එක්ස්ප්‍රස් කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. එතකොට මේ සරල සාමාන්‍ය සරලම තැන තමයි මේ අපි ඉන්නේ වීජීය පදවල. එතකොට x වල power එක 3යි කියලා තියෙන වෙලාවක අපිට ඒක පෙන්වන්න පුළුවන් x වරක් x කියලා. කියන්නේ x ගුණ කිරීම x. එතකොට මේ පල්ලෙහා පෙන්නනවා තවත් විදිහක් අපිට වරහනත් එක්කන් තියෙනවා x ධන 4 කියන එකේ power එක 5. ඒ කියන්නේ මෙතනදීන් වෙන්නේ සම්පූර්ණ වරහන ඇතුලේ තියෙන සම්පූර්ණ වීජීය ප්‍රකාශනයම 5 වතාවක් ගුණ වෙන්න ඕනේ කියන එක තමයි මෙතනදීන් කියන්නේ. ඊළඟට මෙතන variables and letters කියලා තියෙනවා. මෙතනදීන් කියනවා අපි සමහර ගණන් හදද්දී අපිට හම්බෙලා තියෙනවා මොනවා හරි value එකක් හරි quantity එකක් හරි අපි දන්නේ නැත්නම් ඒ quantity එක අපි define කරනවා x හරි y හරි කියන symbol එකක් පාවිච්චි කරලා. ඒ කියන්නේ අපි හිතමු මෙන්න මෙතන example එකක් දීලා තියෙනවා. For the next 15 weeks if you save rupees x per week you will have rupees 4,500 to spend on a holiday. මේ කියලා තියෙන්නේ අපි සති 15ක් යනකම් x කියන රුපීස් ප්‍රමාණයක්. ඒ කියන්නේ අපි දන්නේ නැහැ දැන් රුපීස් ගාණ කීයක්ද කියලා. එතකොට x කියන රුපියල් ප්‍රමාණයක් සති 15ක් යනකම් අපි ඉතුරු කරනවා, සේව් කරනවා. එතකොට ඒ ඉතුරු කරාට පස්සේ අපිට සති 15කට පස්සේ හම්බෙන ගාණ වටිනාකම රුපියල් 4,500ක් කියලා කියනවා. එතකොට මෙතනදී මේ පල්ලෙහා විදිහට අපිට මේක ප්‍රකාශනයකින් පෙන්වන්න පුළුවන් 15x සමානයි 4,500. එතකොට සමහර තැන්වලදී අපි මේ වගේ ගණන් හදලා තියෙනවානේ මට මතක විදිහට අපි ඕ ලෙවල් එනකොට මේ වගේ ගණන් හදනවා ගොඩක්. එතකොට මෙතන 15x 4,500 15x සමානයි 4,500. මෙතන x තනි කරගෙන අපිට x වලට උත්තරේ හොයාගන්න පුළුවන්. ඒ කියන්නේ අපි සතියකට ඉතුරු කරන ප්‍රමාණය කොච්චරද කියලා අපිට හොයාගන්න පුළුවන් මේ සමීකරණය සුළු කරලා. මෙතනදීන් මේවා සුළු කරන විදිහ ඉස්සරහට තියෙනවා මම ඒකින්ද මෙතනින් මේ ස්ලයිඩ් එකෙන් යන්නම්. මෙතනත් ඒ විදිහටම තියෙන්නේ මේ වගේම
ඒ සමීකරණයම විජය ප්‍රකාශනය මෙතෙන් අරන් තියෙනවා. ඊළඟට සාමාන්‍ය විදිහට මෙන්න මේ වගේ මේ පෙන්නන විදිහට ඉස්සරහට අපිට හම්බෙනවා සාමාන්‍යයෙන් ගොඩක් එක්ස්ප්‍රෙෂන් උන. ඒ කියන්නේ විසරණය වෙච්ච. ඒ කියන්නේ තේරෙනවනේ එහෙම කිව්වම සාමාන්‍යයෙන් විසරණය වෙච්ච විජය ප්‍රකාශන අපිට ඉස්සරහට හම්බෙනවා. ඒවා සුළු කරන්න පුළුවන් ක්‍රම දෙවනි පාඩමේ මට මතක විදිහට සමගාමී සමීකරණත් එක්කම මෙන්න මේ වගේ ලොකු විජය ප්‍රකාශන සුළු කරන විදිහ තියෙනවා. එතකොට sorry ඊළඟට තියෙනවා ස්ක්වයර් රූට් එක. ස්ක්වයර් රූට් එක කියන්නේ දන්නවනේ සාමාන්‍ය වර්ගමූලය කියන එකට තමයි ස්ක්වයර් රූට් එක කියන්නේ. මෙතනදී අපිට දෙකේ වර්ගය ස්ක්වයර් රූට් එක ගන්න සාමාන්‍යයෙන් ඕනම අගයක දෙවනි පවර් එක. ඒ කියන්නේ 2 to the power 2 මෙතන කියන්නේ. එතකොට මෙතන තිබුණොත් 4 දෙවනි බලය ඕනම එකක දෙවනි බලය වෙනුවට අපි පාවිච්චි කරනවා මෙන්න මේ මූලය. එතකොට මේ දෙකේ දෙවනි බලය කියන්නේ 4යි. අපිට ඒක ලියන්න පුළුවන් 4 වර්ගමූලය සමානයි 2යි. එතකොට අපිට මේ වර්ගමූලය මෙන්න මේ කියන power 2 එක වෙනුවට අපි වර්ගමූලය මෙතනදීන් පාවිච්චි කරලා තියෙනවා. එතකොට අපිට ආන්සර් එක විදිහට මෙන්න මේ කියන අගය එනවා. එතකොට මෙතනදී මට මතක විදිහට අපි දෙක හඳුනාගන්නේ පාදයේ විදිහට මේ කියන පවර් එක හඳුනාගන්නේ බලය විදිහට මේක තමයි ආන්සර් එක. එතකොට මේක එක්ස්ප්‍රෙස් කරන්න පුළුවන් මේකේ විරුද්ධ පැත්ත තමයි මෙන්න මේ පෙන්නලා තියෙන්නේ. හරිනේ. ඊළඟට තියෙනවා accuracy නිර්වදිතතාවය කියන එක තමයි සාමාන්‍ය accuracy කියන එකේ තේරුම. එතකොට මෙතනදීන් පෙන්නලා තියෙනවා අපිට උදාහරණයක් දීලා 15 බෙදීම 7. එතකොට 15 බෙදීම 7 කියන එක අපි හරියටම අර පූර්ණ විදිහට බෙදලා යන්නේ නැති සංඛ්‍යාවක් තමයි 15 7ෙන් බෙදුවම අපිට ලැබෙන උත්තරේ. සාමාන්‍යයෙන් උතන 14 තිබුණා නම් අපිට පූර්ණ සංඛ්‍යාවක් ආන්සර් එක විදිහට හම්බෙනවා. ඒතර මේ වගේ වෙලාවකදී අපිට කරන්න තියෙන අර කලින් අපිට හම්බෙච්ච දේම තමයි මෙතනක් තියෙන්නේ. අපිට සාමාන්‍යයෙන් අර දශම සංඛ්‍යා දෙකකට වටේලා ගන්න ඕනේ කියන කතාව තමයි මෙතන තියෙන්නේ. ඊළඟට මේ ටික මෙහෙම හරි මෙතන arithmetic operations කියලා තියෙන්නේ මේ සාමාන්‍යයෙන් අපිට විජය පද එකතු වුණාට පස්සේ කොහොමද අපි මේ සුළු කිරීම කරන්නේ කියන එක තමයි මෙතන මේ දීලා තියෙන්නේ. එතකොට මෙතනදී විජය ප්‍රකාශන adding සහ subtracting ඒ කියන්නේ එකතු කිරීම සහ අඩු කිරීම මෙන්න මේ වචන චුට්ටක් මතක තියාගන්න මොකද අපිට පේපර් එකේ සමහර වෙලාවට ඔය මොනවද ඒවට කියන්නේ අපිට ගාණ කෙලින්ම දීලා නැතුව අපිට මේ කියලා තියෙනවනේ මෙන්න මේ විදිහට කියලා සමීකරණ හදාගන්න වෙන වෙලාවල් තියෙනවනේ. එතකොට අපිට ගාණක් දීලා තියෙන කියවලා අපි ගාණ හදාගෙන තමයි ඊළඟට සුරු කරන් යන්න ඕනේ. අන්න ඒ වගේ දේවල් වලදී මේ adding, subtracting ඊළඟට multiplying ඔන්න ඔය වගේ වචන අපිට ඕන වෙනවා. ඒ හින්දා මේ වචන මොනවද කියන එක පොඩ්ඩක් maths එකේදී මතක තියාගන්න. maths එකේ විතරක් නෙවෙයි ඉස්සරහට ගොඩක් ගණන් හදන සබ්ජෙක්ට් වලදී අපිට වචන උවමනා වෙනවා. ඒ හින්දා බලන්න මෙතන තියෙනවා adding සහ subtracting. මෙතන තියෙන එකතු කිරීම සහ අඩු කිරීම කියන එක විතරයි. ඒකේ අපිට මෙතන පෙන්නලා දීලා තියෙනවා උදාහරණ ටිකක් දීලා තියෙනවා. මෙතන තියෙනවා 5 එකතු කිරීම 8 එකතු කිරීම 3 සමානයි 16යි කියලා. ඒතර ඒකම similarity ඒ හා සමානවම එක විජය පදයක් එකතු කරලා තියෙනවා මේ සංඛ්‍යා තුනටම. එකතු කරලා කියන්නේ 5 වරක් x 8 වරක් x 3 වරක් x. එතකොට ඒ තුන එකතු කරාපුවාම අපිට එන්නේ 16යි x. මෙන්න මේ කියන එක තවත් විස්තර කරන්න ඕනේද තේරෙනවද? මම මේ මොකද්ද කිව්වේ කියන එක. විජය පදයක් එකතු වෙනවා. තනි විජය පදයක්. දැන් අපි හිතමු මෙතන 8ට තිබ්බේ y කියලා. එතකොට 5යි x ධන 8යි y ධන 3යි x. එහෙනම් කොහොමද උත්තරේ එන්න ඕනේ? 5 ධන 8යි x 5 ධන 3 කියන්නේ 8යි x. එතකොට 8යි x ධන 8යි y කියලා උත්තරේ එන්න ඕනේ. පැහැදිලිද? හරි. ඊළඟට දීලා තියෙනවා බලන්න වෙනස් විදිහකට 5 ධන 8 ධන 3 ධන y. එතකොට බලන්න අපිට එකතු කරන්න පුළුවන් මෙතන
වීජීය පදයක් නැතුව තියෙන සාමාන්‍ය පූර්ණ සංඛ්‍යා ඔක්කොම අපිට එකට එකතු කරන්න පුළුවන්. ඒ වගේම අපි හිතමු x පද දෙකකුයි y පද දෙකකුයි තියෙනවා කියලා මේ ගානක. එතකොට x පද දෙක වෙනම අපිට එකතු කරන්න පුළුවන් y පද දෙක එකතු කරන්න පුළුවන්. ඒ හැර xy කියලා වෙනස් විදිහට තියෙන පද වලින් එකට එකතු කරන්න අමාරුයි. කියන්නේ බෑ. ඒක සාමාන්‍යයෙන් වැරදි මැත්ස් වලදී. එතකොට මෙතන දීලා තියෙනවා එහා සමානව මේ බලන්න මම මේ ඉස්සෙල්ලා කිව්වා වගේ උදාහරණයක් 5x ධන 8x ධන 3x ධන y. එතකොට අපිට උත්තරේ ගන්න පුළුවන් වෙන්නේ 16යි x ධන y කියලා. එතකොට වෙනස් විදිහේ පද වීජීය පද තියෙන වෙලාවක ඒ එක හා සමාන වීජීය පද වෙන වෙනම එකතු කරගන්න ඕනේ. එතකොට ඒකේ ඩිෆරන්ස් එකක් තියෙනවා කියන එක තමයි මේ පෙන්වලා දීලා තියෙන්නේ. දැන් බලන්න අතන වගේම මෙතන තියෙනවා ඔක්කොටම xy කියලා. බලන්න 5x තේනවද නේද මේ ටික? 5x ධන 5xy ධන 8xy ධන 3xy ධන y. එතකොට මෙතන තියෙන්නේ 5ට වීජීය පද දෙකක් තියෙනවා. 8ටත් වීජීය පද xy කියලා දෙකක් තියෙනවා. 3ටත් ඒ වගේ. හැබැයි මෙතන තියෙන්නේ y විතරයි. මේ y කියන්නේ 1y. සාමාන්‍යයෙන් 1 කියන එක අපි සාමාන්‍යයෙන් මේ වීජීය පදයක් ඉස්සරහදීන් පෙන්වන්නේ නැහැ. මෙතන 1y එකක් තියෙනකොට අපි අඳුන ගන්න ඕනේ මේ තියෙන්නේ 1y කියන එක. ඒතර අපිට මෙන්න මේ කියන පද තුනම එකට එකතු කරන්න පුළුවන්. එතකොට එනවා 16යි xy. එතකොට මෙන්න මේ කියන y එක හරි නේද? මෙතන මේ කියපු ටික තේරුණාද හැමෝටම? එකතු කිරීම ඇඩින් එක තේරුණාද? හරි මේ වගේ මේ අර සාමාන්‍ය දේවල් මේ චූටි දේවල් සමහරවිට අර මග ඇරලා තියෙන්නේ. ඒ හින්දා තමා ඔය පේපර් එකේ සමහර ලොකු ගණන් හදාගන්න චුට්ටක් ඔය අවුල් වෙන තැන් තියෙන්නේ. ඒ හින්දා පොඩි තැන් ටික හරියට ලියා ගන්න. එතකොට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊළඟට තියෙන සබ්ස්ට්‍රැක්ටින් හැමෝම ජොයින් වෙන්නේ නැතිනේ නේද? Subtracting එකේ තියෙන්නේ when subtracting any two numbers or two similar terms, give the answer with the sign of the largest number or the term. මෙතන කියන්නේ අපි හිතමු දැන් මෙතන තියෙනවා 4 ඍණ 10. මෙතනදී මම කිව්වොත් 10 ඍණ 7 කියලා හැමෝටම ආන්සර් එකක් දෙන්න පුළුවන් 10න් 7ක් අඩු කරාම 3යි කියලා. එතකොට කෙනෙක්ට මෙතන 7 ඍණ 10 කියලා තියෙන වෙලාවක සමහර අයට හිතා ගන්න අමාරු හිතෙනවා දැන් 10න් 7ක් අඩු කරලා 3යි කියන උත්තරේ ගන්නවා. හැබැයි මොකද්ද ලකුණ කියන එක. සාමාන්‍යයෙන් අඩු කිරීමකදී මතක තියාගන්න ඕන දේ තමයි අපි මොනවා හරි සංඛ්‍යා දෙකක් අඩු කරනකොට අපේ දැන් ආන්සර් එකට එන්න ඕනේ විශාලම අගය තියෙනවනේ. විශාලම අගයට ඉස්සරහින් තියෙන ලකුණ තමයි ආන්සර් එකට හැම වෙලේම එන්නේ. ඒ කියන්නේ දැන් මෙතන තිබුණොත් 10 ඍණ 7 කියලා. එතකොට 10 තමයි විශාලම සංඛ්‍යාව වෙන්නේ. එතකොට 10ට ඉස්සරහින් තියෙන්නේ ධන ලකුණක්. එතකොට 10 ඍණ 7 කියන්නේ උත්තරේ 3යි. විශාල එකෙන් කුඩා සංඛ්‍යාව අඩු කරනවා පුරුදු විදිහටම අඩු කරලා ලකුණ තියන්න ඕනේ විශාලම සංඛ්‍යාවට අනුව. එතන මෙතනදී මේ පෙන්නලා තියෙන්නේ අන්න ඒක 4 ඍණ 10 කියලා ගත්තහම 10න් 7ක් සාමාන්‍ය විදිහට අපිට අඩු කරන්න පුළුවන්. එතකොට 3යි. අපි තියන්න ඕන ලකුණ තමා ඍණ ලකුණ. හේතුව 10 මේ මෙතන කොහොම අඩු කරන්න තිබුණත් 10 තමයි විශාලම සංඛ්‍යාව. ඒ සංඛ්‍යාවට ඉස්සරහින් තියෙන්නේ ඍණ ලකුණ නිසා. එතන මෙතනදී මේ පැත්තෙන් පෙන්නනවා වීජීය පදයක් එක්කන් අපිට කොහොමද අඩු කරන්න කියන එක. මේ විදිහමයි වෙනසක් නැහැ. මේ මෙතන වෙනසකට තියෙන්නේ වීජීය පදයක් එකතු වෙලා තියෙනවා පද දෙකටම. එතන 7යි x ඍණ 10යි x සමානයි ඍණ 3යි x කියන එක. එතකොට මෙතනදිනුත් අර කලින් කිව්වා වගේම තමයි 10න් 7ක් අඩු කරනවා. 10න් 7 අඩු කරලා සාමාන්‍ය විදිහට වීජීය පදේ තියෙනවා. මෙතනදී අඩු කරන්න කිසිම බලපෑමක් නැහැ. මොකද පද දෙකේම තියෙන්නේ එකම වීජීය පදයක්.
x විතරයි. අපි හිතමු මෙතන 7x ඍණ 10යි y තිබුණා කියලා. එහෙනම් අපිට මේක සුළු කරන්න බෑ. මේකේ උත්තරේටත් අපි ලියන්න ඕනේ 7x ඍණ 10යි y කියලාම තමයි. හරිනේ. එතකොට ඊළඟට පේනවා 7x වර්ගය ඍණ 10යි x වර්ගය. ඒතර මෙතනදිත් වෙලා තියෙන්නේ x වර්ගය කියන වීජීය පදය සමානව දෙකේම තියෙනවා අගයන් දෙකේම. එතකොට 10න් 7ක් අපිට අඩු කරන්න පුළුවන්. 10න් 7ක් අඩු කරාම 3යි. එතකොට 3යි x වර්ගය කියලා ලියනකොට අර අපේ අරන් තියෙන වීජීය පදේ ඒ විදිහටම අපි ලියන්න ඕනේ. හිතන්න කෙනෙක්ට මෙතන 10න් මෙතන තියෙන 7යි x වර්ගය ඍණ 10යි x වර්ගය කියලා. එතකොට මෙතනදින් කෙනෙක්ට පවර් එක අමතක වුණොත් උත්තරේට ලියන්න පවර් එක අමතක වුණොත් ඒ ආන්සර් එක සම්පූර්ණයෙන්ම වැරදි. අන්න ඔය වගේ චූටි පොයින්ට් හින්දා තමයි ලකුණු කැපෙන්න පුළුවන් අවස්ථා වැඩි වෙන්නේ. එහෙනම් ඒ වගේ දැන් අපිට දීලා තියෙන එකෙන් අපි අඩු වැඩි කරගත්තත් කෙනෙක් 10න් 7 හරියට අඩු කරලා 3යි x කියලා ලියලා තියෙන්න පුළුවන්. මෙතන වර්ගය මග ඇරලා. හැබැයි තව කෙනෙක්ට හිතන්නකෝ මෙතන මේ ඍණාගය ලියලා නොතිබෙන්න පුළුවන්. ඒ කියන්නේ 10න් 7 අඩු කරලා කෙනෙක් 3x වර්ගය කියලා ලියන්න තියෙන්න පුළුවන් ඍණ ලකුණු තියලා නැතුව. එතන අන්න ඒ වගේ වෙලාවකදී ආන්සර් එක වැරදියට තමයි මොකද ධනාගයක්නේ උත්තරේට ඇවිත් තියෙන්නේ. ඒ හින්දා අන්න ඒ වගේ චූටි පොයින්ට් වැරදෙන්නේ නැති වෙන්න මේව කරන්න. දැන් මේ ගණන් හදා අපි දැන් මේ තියරි එක යන අතරතුරේදී අපේ මොඩල්ස් වල සහ ඔය පාස් පේපර්ස් වල පළවෙනි ගණන් ටික සාමාන්‍යයෙන් ඔයාලට හදාගන්න පුළුවන් වෙනවා. සම්පූර්ණ පේපරයක් ඉවර කරන්න ඉන්නේ නැතුව පේපර්ස් ටිකයි මොඩල් ටිකයි ළඟට අරගෙන ඒ වගේ තියෙන පළවෙනිම ටික ඒ සාමාන්‍යයෙන් පළවෙනිම ගණන් ටික ඔය වීජීය පද එකතු කරන අඩු කරන අන්න ඒ වගේ ටිකක්නේ තියෙන්නේ බ්‍රැකට් සුළු කරන ඒවා අන්න ඒව කරන්න try කරන්න. දැන් කුප්පිය ඉවර වෙනකන් ඉන්න ඕනෙත් නෑ. තව කෙනෙක්ට දැන් මුල් ටික අහු වුණාට පස්සේ තියරි එක ඉක්මනට බලන ගිහිල්ලා තියරි එක හරහා කරන්න පුළුවන් අයත් මෙතන ඇති. ඒ හින්දා Taman තනියෙන් කරන වැඩ ප්‍රමාණය තමයි මැත්ස් එකක් ගොඩ යන්න ගොඩක්ම බලපාන්නේ. ඒ හින්දා මේ කුප්පිය කරලා නිකන් ඉන්න එපා. ඔයාලා පේපර්ස් වලට යන්න. පේපර්ස් වලින් හරි මොඩල් එකෙන් ගොඩක්ම මොඩල් එක බලන්න. මේ පාර මොඩල් දෙකක් දීලා තියෙනවා. මං හිතන්නේ අපිට දීලා තිබුණ මොඩල් දෙකම වෙන්න ඕනේ. මොනවා හරි වෙනස්කම් ඇති. ඒ මොඩල් වල තියෙන පළවෙනි ගණන් ටික මේ හදන්න try එකක් දෙන්න. ඔයාලා ඒ හදන අතරතුරදී ප්‍රශ්න මොනවා හරි ආවොත් මට WhatsApp එකට හරි message එකක් දාලා අහන්න. මම නවෝදී ඉස්සර අපි තුන් දෙනාම ඉන්නවනේ. දන්න කියනවා. එයාලගේ කාගෙන් හරි කමක් නැහැ. අහලා දැනගන්න. ඒකේ ප්‍රශ්නයක් නැහැ. එතකොට මෙතනදී මෙන්න මේ කියන එක මම තවදුරටත් පැහැදිලි නොකර ඉන්නම්. මෙතන තියෙනවා 4 ඍණ 10 ඍණ 10යි x මේ වගේ එකක් දුන්න වෙලාවක කෙනෙක්ට තවත් හිතා ගන්න අමාරු වෙන්න පුළුවන්. ඒතකොට බලන්න ඕනේ ඉස්සෙල්ලාම එක වගේ පද තියෙනවනේ. එක වගේ පද තියෙන ඒවා වෙනම සුළු කරන්න ඕනේ. දැන් ඔයාලට පැහැදිලිවම මෙතන පේනවා මෙන්න මේ පද දෙක අපිට සුළු කරන්න පුළුවන් අංක ගණිතමේ විදිහට. සාමාන්‍ය සංඛ්‍යා දෙකක්මයි අපිට සුළු කරන්න තියෙන්නේ. එතකොට හැම වෙලේම මේවා සුළු කරද්දී හිතන්න ඕනේ මේ අගයට ඉස්සරහින් තියෙන සලකුණ මොකක්ද කියන එක. දැන් කෙනෙක්ට මෙතන දැන් සුළු කරද්දී මෙතන ඍණ එකක් තියෙනවා මෙතන ඍණ එකක් තියෙනවා. මොකද්ද කරන්නේ කියන එක හිතා ගන්න බෑ. ඒතර ඔයාලා හිතන්න 10ට ඉස්සරහින් තියෙන ඍණ ලකුණක් 7ට ඉස්සරහින් තියෙන ධන ලකුණක්. අර මෙතන මං කියන අර 1යි y එක ඉස්සරහින් එක ලියන්නේ නැහැ වගේ තමයි සාමාන්‍ය සංඛ්‍යාවල අපි ධන ලකුණ ලියන්නේ නැහැනේ. ඍණ එකක් නම් විතරනේ ඍණ ලකුණ ලියන්නේ. ඒ වගේ තමයි. එතකොට මෙතනදී අපිට කෙලින්ම සුළු කරන්න පුළුවන් 10න් 7ක් අඩු කරා 3යි. එතකොට උත්තරේ ඍණ ධනද කියලා හොයාගන්නේ විශාල සංඛ්‍යාව 10. 10ට ඉස්සරහින් තියෙන ඍණ ලකුණක්. ඒ හින්දා ඍණ 3යි. එතකොට මෙන්න මේ උත්තරේ ගත්තා. දැන් යනවා ඊළඟකට. ඍණ 10යි x තියෙනවා. 10යි x තියෙනවා. මෙතන ඉස්සරහින් තියෙන ඍණ. එතකොට මේක තමයි අගය. ඍණ 10යි x. එතකොට ඍණ 10යි x වලට සුළු කරන්න පුළුවන් තව x පදයක් මෙතන නැහැනේ. ඒ හින්දා කෙලින්ම ආන්සර් එකට එන්නේ මේක ඒ විදිහටම පිටිපස්සෙන් ලියනවා ඍණ 10යි x කියලා. එතන ඒ හා සමානව සිමිලැරිටි කියලා දීලා තියෙනවා 7යි x වර්ගය 10යි x වර්ගය ඊළඟට 10යි x. බලන්න මේ හැම එකේම මෙතන ධන තියෙන්නේ මෙතන 10යි x වර්ගයේ ඍණ තියෙන්නේ 10යි x එකටත් ඍණ තියෙන්නේ. මෙන්න මෙතන තිබ්බ එකෙන් වෙනස වෙලා තියෙන්නේ 7 සහ 10 කියන සංඛ්‍යා දෙකට වීජීය පදයක් ලියලා තියෙනවා x වර්ගය කියලා. එතකොට මෙතනදී වෙන්නේ සාමාන්‍ය විදිහට පද දෙක සමානයි. x වර්ගය තමයි 7ට තියෙන වීජීය පදයක් x වර්ගය 10ට තියෙන පදයක් x වර්ගයම. වීජීය පදයක් x වර්ගය. ඒ හින්දා මේ දෙක අපිට සුළු කරන්න පුළුවන් කියනකො යාලා ඉස්සෙල්ලාම අඳුර ගන්න ඕනේ. අපිට ඕනම වීජීය පදයකදී සමානව තියෙන වීජීය පද ටික අඳුර ගන්න පුළුවන් කමක් එන්න ඕනේ. නැත්තම් ගාන හදන්න යන්න බෑ.
එතකොට දැන් ඔයාලට බැලු බැලමටම තේරෙනවා මෙන්න මේ තුනම බීජීය පද තුනම ගත්තාම මේ පද දෙක සමානයි. සමානයි කියන්නේ බීජීය පද දෙක සමානයිනේ. එතකොට බීජීය පද දෙක සමානයි නම් අපිට ඒ අගයන් සුළු කරන්න පුළුවන්. ඒක සාමාන්‍ය විදිහටම උත්තරේ එනවා ඍණ 3යි කියලා 10න් 7ක් අඩු කරාම බීජීය පදේ ඒ විදිහටම x වර්ගය කියලා මෙතන ලියනවා. ඊළඟට මෙතනදී මේකට සුළු කරන්න එකක් නැහැනේ. 10යි x කියන එකට සුළු කරන්න ආපහු x පදයක් නැහැ. ඒ හින්දා අර කලින් එකේ විදිහටම මේකේ විදිහටම ඍණ 10යි x අර අගයට පිටිපස්සෙන් ලියනවා. එතන මේක තේරුණාද? තේරුණාද මේ ටික? අපැහැදිලිද? හරි. ඊළඟ එකට යමු එහෙනම්. ඊළඟට තියෙන ඇඩින් සබ්ස්ට්‍රැක්ටින් වල එක්සැම්පල් එකක් දීලා තියෙන්නේ. මේ එක්සැම්පල් එක ඉක්මනට කරලා ආන්සර්ස් දාන්නකො පොඩ්ඩක් කොහොමද එන්නේ කියලා. මෙතන ආන්සර් එක දීලා තියෙනවා. එයාලා මේකේ ස්ටෙප් යන්නේ කොහොමද කියලා චුට්ටක් හදන්න. මේකේ දැන් ආන්සර්ස් දීලා තියෙන හින්දා මට හදන්න කියන්නත් බෑ. දැන් ආන්සර් එක කෙලින්ම දීලා තියෙන්නේ. මෙතනදීන් තේරෙනවනේ දැන් මෙතන දීලා තියෙනවා එක්සැම්පල් එකේ ඍණ 3යි xy ඍණ 2.2යි xy ධන 6යි xy කියලා. එතන මෙතනදීන් සමහර වෙලාවට දශම සුළු කරන්න අමාරු කෙනෙක් ඉන්නවා නම් අන්න චුට්ටක් ආපහු පැටලෙන ගතියක් එන්න පුළුවන්. මොකද වීජීය ප්‍රකාශනක් තියෙනවා, දශමක් තියෙනවා, පූර්ණ සංඛ්‍යාවක් තියෙනවා, ධන ඍණ දෙකමක් තියෙනවා. ඒතර අපිට හිතා ගන්න බැරි වෙනවා එකපාරට මොකද්ද අපි කරන්න ඕනේ කියලා. මේ වගේ වෙලාවකදී ඔයාලා කරන්න ඕනේ ඉස්සෙල්ලාම බලන්න දීලා තියෙන පද තුනේම එකම වීජීය පදයේද තියෙන්නේ කියන එක. ඒතර කෙනෙක්ට මග ඇරුණොත් අපි හිතන්න දැන් මෙහෙම මේ දෙකේම xy තිබිලා මෙතන 6යි x විතරක් තියෙන්නේ කියලා. එතකොට කෙනෙක් සුළු කරනවා මේ ඔක්කොම එකට එකතු කරලා මේ විදිහට ආන්සර් එක ලියනවා 8යි xy කියලා. හැබැයි මෙතන තියෙන x පදයක් විතරක් කියලා හිතන්න. එතකොට ආන්සර් එක සම්පූර්ණයෙන් වැරදීනේ. එතකොට බලන්න ඕනේ පළවෙනිම දේ පදවල තියෙන අපිට දීලා තියෙන ගාණක එක හා සමාන වීජීය පද තියෙන සංඛ්‍යා ටික අඳුන ගන්න ඕනේ. මෙතනදී සාමාන්‍යයෙන් ඔයාලට ලේසි ඍණ අගයන් එකතු කරනවට වඩා ධන අගයන් එකතු කරන එකනේ. ඒතර මෙතනදී අපිට පේනවා මෙතන ධන අගයක් තියෙනවා ධන 6යි xy කියලා. එතකොට මේකෙන් මේවා අඩු කරගෙන යන්න පුළුවන්. දැන් මේ පද මේ විදිහට ලියලා තිබුණට මේක අපිට ලියන්න පුළුවන්. අපිට ලියා ගන්න පුළුවන් ධන 6යි xy ඊළඟට ලියනවා ඍණ 3යි xy ඊළඟට ලියනවා ඍණ 2.2යි xy කියලා. අන්න එතකොට ඔයාලට මේක සුළු කරන්න ටිකක් පහසු වෙන්න පුළුවන්. මේකකින් එතකොට වෙන්නේ ධන 6යි x වලින් ඍණ 3යි xy අඩු කරහපුවම 3යි xy එනවා. ඊළඟට ධන 3යි xy නේ අපිට උත්තරේ එන්නේ. මොකද මෙතන විශාල පදය ධන. ඒතර ධන 3යි xy වලින් ආපහු අපිට අඩු කරන්න තියෙන්නේ මෙන්න මේ කියන ඍණ 2.2යි xy. එතකොට ඒක එච්චර අමාරු නෑනේ. අපිට දැන් හිතන්න දශම අමාරු කෙනෙක්ට අපිට කැල් එක සාමාන්‍යයෙන් හම්බ වෙනවනේ. ඒතර කැල් එක හම්බුනහම 2.23න් අඩු කරාපුවම 0.8 කියලා උත්තරේ ගන්න පුළුවන්. එතකොට 0.8ට විජය පදේ ලියන එක සාමාන්‍ය විදිහට වීජේ පදේ ලියා ගන්න තියෙනවා. ඒක තේරුණාද? මම මේ කිව්වේ මොකක්ද කියන එක පැහැදිලිද ඔයාලට? අපැහැදිලි කෙනෙක් ඉන්නවා නම් චුට්ටක් කියන්න මෙසේජ් එකක් හරි දාලා. chat box එකට දාන්න ප්‍රයිවට් හරි කොහොම හරි කමන්න. ඒ මං කිව්ව සුළු කිරීම තේරුණාද? ඒ කියන්නේ දැන් ඔයාලට ওই ප්‍රශ්න වෙන්නේ ওই සාමාන්‍ය එකපාරට හිතා ගන්න බැරි වෙන එකනේ මොකද්ද මේ කරන්න යන එක. අන්න ඒ හින්දා මම මේ කරන්න ඕන පියවර සාමාන්‍යයෙන් දැන් මම ගාන හදනකොට මම කරන විදිහ තමයි මම මේ කිව්වේ. හරි. ඊළඟට මෙතන තියෙනවා 3x වර්ගය
ධන 4යි x ධන 7යි ඍණ 2යි x වර්ගය ඍණ 8යි x ඍණ 4. ටිකක් බැලුව බැලමට ටිකක් විස්තරණය ගොඩාක් මේ දිගට තියෙන මේ වීජය ප්‍රකාශනයක්. ලොකු ගාණක් වගේ පේන්න පුළුවන් මේක දකින්න කෙනෙක්ට. එතන මෙතනදීනොත් අර මං කිව්වා වගේ බීජ ප්‍රකාශන වෙනස්. x වර්ගයේ තියෙනවා සමහර ඒවාගේ සමහර ඒවාගේ x තියෙනවා. සමහර ඒවාගේ පූර්ණම සංඛ්‍යා. පූර්ණ සංඛ්‍යා විතරක් තියෙනවා. ඒතර ධන ඍණ අගයන් දෙකම තියෙනවා. අන්න එතකොට දැන් මෙතනදීන් බලන්න sorry සමාන අගයන් තියෙනවනේ. කියන්නේ බීජීය ප්‍රකාශන සමාන වෙන්න ඕන. ඒතර මෙතනදීන් ඉස්සෙල්ලාම ඔයාලට සරලවම මෙතන හඳුනා ගන්න පහසුම අගයන් දෙක තමා ධන 7 ඍණ 4. මොකද එතන අගය ලේසියෙන් ගන්න පුළුවන් වලට 7න් 4ක් අඩු කරාම ධන 3යි කියලා. ඒකේ ප්‍රශ්නයක් නැහැ. ඒතර මෙතනදී 3x වර්ගය තියෙනවා. ඊළඟට මෙතන 2x වර්ගය තියෙනවා. දැන් බලන්න මේ වගේ තියෙන්නේ ධන පදයන්ද ඍණ පදයන්ද කියන එක. එතකොට 3x වර්ගයේ ඉස්සරහා මෙතන තියෙන ධනාගයක් 2x වර්ගය කියන්නේ ඍණාගයක්. එතකොට අපිට පහසුයි මෙතන විශාල අගය තියෙන්නේ ධනාගයක් නිසා මේ 3න් 2ක් අඩු කරාම උත්තරේ 1යි. එතකොට බීජීය පදය x වර්ගය 1යි x වර්ගය සාමාන්‍යයෙන් අපි 1 ඉස්සරහෙන් ලියන්නේ නැති හින්දා x වර්ගය කියලා ලියා ගන්නවා. හරිද? ඊළඟට අපිට හඳුනා ගන්න පුළුවන් x කියන පදයට එක්කන් තියෙන බීජීය ප්‍රකාශන බීජීය පද. ඒතර මෙතන තියෙනවා ධන 4යි x ඊළඟට මෙතන තියෙනවා ඍණ 8යි x. අන්න මෙතනදීන් විශාලම අගය වෙන්නේ 8නේ. එතකොට විශාලම අගයත් එක්කන් තියෙන්නේ අපිට ඍණ අගයක්. ඍණ ලකුණක්. එතකොට මෙතනදීන් කරන්නත් ඕනේ කලින් අර ඉස්සෙල්ලාම ස්ලයිඩ් එක අපි ඉගෙන ගත්තා වගේ 8න් 4ක්. දැන් තියෙන විරුද්ධ පද දෙකක්නේ. එතකොට දැන් තියෙන 8යි 4යි තියෙන්නේ. හැබැයි විරුද්ධ පද දෙකක්. විරුද්ධ පද, ඒ කියන්නේ ධනයි ඍණයි තියෙන ඕනම වෙලාවක ඒ පදයන් දෙකේ විශාලම අගයෙන් කුඩාම අගය අඩු කරන්න. මෙතන තියෙන ධනාගයක්, මෙතන තියෙන ඍණාගයක්. විශාලම අගය 8, 8න් 4ක් අඩු කරන්න. එතකොට උත්තරේ වෙන්නේ 4යි. එතකොට අපි සලකුණ හොයාගන්නේ අඩුද වැඩිද කියලා හොයාගන්නේ ධනද ඍණද කියන එක අපි හොයාගන්නේ විශාලම අගයේ තියෙන්නේ මොන ලකුණද කියන එක බලන්න. ඍණ ලකුණක් තියෙන්නේ අපිට 8න් 4ක් අඩු කරාම 4ක් ආවා. ඍණ 4x කියලා උත්තරේට ලිව්වා. ඊළඟට ධන 7 තියෙනවා ඍණ 4 තියෙනවා. මේක කිසිම අවුලක් නැහැ. 7න් 4ක් අඩු කරාම උත්තරේ ධන 3යි. තේරුණාද ඒ ගානන් දෙක හදන විදිහ? ඒක තව පැහැදිලි කරන්න ඕනේද? තේරුණාද? අනිත් අයට කොහොමද? තේරුණාද? තේරුණ නැති කෙනෙක් ඉන්නවනම් චුට්ටක් කියන්න මම ආපහු පැහැදිලි කරන්න එක. විනාඩි 40 ටයිම් හින්දා චුට්ටක් ඉක්මනින් කියන්න හොඳේ. එහෙනම් ඊළඟ ස්ලයිඩ් එකට යන්නම්. අනිත් පැයට තේරුණ ඇති කියලා හිතනවා. ඊළඟට තියෙනවා මෙන්න මේ විදිහට multiplication සහ division කියලා. එතකොට multiplication සහ division කියන්නේ දැන් අතන අපි ඉගෙන ගත්ත එකතු කිරීම සහ අඩු කිරීම. මෙතන තියෙනවා වැඩි කිරීම සහ බෙදීම. එතකොට multiplication කියන්නේ වැඩි කිරීම නැත්නම් ගුණ කිරීම කියන අදහස. division කියන්නේ මෙතන division වචනවල මේ ප්‍රොනවුන්ස් කරන විදිහ වෙනස් වෙන්න පුළුවන්. ඒක ගැන හිතන්න එපා. division හරි division හරි මේ කියන එකේ තේරුම තමයි බෙදීම කියන එක. එතකොට මෙතනදීන් තියෙන්නේ මේ අයිනෙන් පේන වැටි වලට සාමාන්‍ය විදිහට අපිට ගුණ කිරීම බෙදීම කරද්දී ඍණ ධන අතර සිදුවෙන කියන්නේ එතන වෙනම එකක් නේ තියෙන. දැන් ධනයි ඍණයි අතර අපිට ප්‍රශ්නයක් නැහැ. වැඩි එකේ
තියෙන ධන අගයක් නම් ඒ දෙක අපිට ධන එක ගන්න පුළුවන්. එතකොට වැඩි එකේ තියෙන ඍණාගයක් නම් උත්තරේට ඍණාගයක් ගන්න. අන්න ඒ විදිහට අපිට ඒක හිතා ගන්න පුළුවන්. මෙතනදීන් අපිට වැඩි කිරීම ගුණ කිරීම කියන එකේදීන් අපිට හඳුනා ගන්න පුළුවන් වෙනම රටාවකට තමයි මේ දේවල් සිද්ධ කරන්නේ. ඒ කියන්නේ ගුණ කිරීම සහ බෙදීම කියන එකේදීන් අපිට යන්නේ වෙන රටාවක්. එකතු කිරීම අඩු කිරීම කියන එකට වඩා වෙනස්. මෙතනදීන් දීලා තියෙනවා සාමාන්‍ය විදිහට 5 වැඩි කිරීම 7. එතකොට 35යි. මෙතනදීන් ඔයාලට පේනවා ඍණ 5 වැඩි කිරීම 7. ඍණ 35යි. ඒතර දැන් මම ඉස්සෙල්ලා කියපු දේත් එක්කම කෙනෙක්ට හිතන්න පුළුවන් දැන් මෙතන 7 විශාලයි. ඇයි ඍණ අගය අරන් තියෙන්නේ? ඇයි මෙතන මේක දැන් කලින් එකේ විදිහට නම් ධන 35මනේ එන්න ඕනේ. ඇයි ඍණාගයක් අරන් තියෙන්නේ කියලා අන්න එහෙම ප්‍රහෙලිකාවක් එන්න පුළුවන්. එතකොට අන්න ඒක මම මෙන්න මේ විදිහට කියන්නම්. විනාඩියක් දෙන්න. මේ පොඩ්ඩක් බලන්න හැමෝටම පේනව නේද white board එක? මම මේකේ ලියන්නම්. මේ මොකද ලැප් එකෙන් ලොග් වෙලා white board එකක ලිව්වොත් වෙන එකක ලිව්වොත් පේන්නේ අනිත් පැත්තට. එතන මෙන්න මේ මම දැන් ලියන එක පොඩ්ඩක් ඔයාලා මතක තියාගන්න. දැන් අපි හිතමු මේ විදිහට ධන අගයන් දෙකක් ගුණ වෙනවා නම් මම ඉස්සෙල්ලා කිව්වා මතකයිනේ මේ හරි ධන අගයන් දෙකක් ගුණ වුණොත් ඒක සමාන වෙන්නේ උත්තරේට එන්නේ අනිවාර්යෙන්ම ධන අගයක්. මෙන්න මේ මම දැන් මේ කියන ටික ඔයාලා කොහේ හරි ලියාගෙන හරි තියාගන්න මේ ටික සාමාන්‍ය විශේෂ නෝට් එකක් විදිහට. ධන ඍණ වගේ නෙවෙයි ගුණ කිරීම බෙදීම කියන එකේදී අපිට වෙනස් විදිහට තමයි ටිකක් ඒ පියවර යන්නේ. එතකොට මතක තියාගන්න ධන අගයන් දෙකක් මෙන්න මේ විදිහට ගුණ වෙනවා නම් උත්තරේට එන්නේ ධන අගයක්. හරිද? ඊළඟට ඍණ අගයන් දෙකක් මේ විදිහට ඍණ අගයන් දෙකක් ගුණ වෙනවා නම් උත්තරේට එන්නේ ධන අගයක්. පැහැදිලිද? මේක ඔයාලට මතකේ තියෙන්නම ඕනේ ගුණ කිරීම බීජය ප්‍රකාශන හරි සාමාන්‍යයෙන් අපිට බීජ ප්‍රකාශන නැතුව හිතන්නක ගණන් දෙනවා කියලා ධන ඍණ තියෙන ඒ වගේකින් හරි අපිට සුදු කරගන්න මෙන්න මේ න්‍යායන් හතර ඔයාලට මතක තියෙන්න ඕනේ. මේ ධනයි වැඩි වුණොත් එහෙම ධනාගයන් දෙකක් ගුණ වුණොත් එහෙම උත්තරේ ධන. ඍණාගයන් දෙකක් ගුණ වුණොත් එහෙම උත්තරේ ධන. ඒ කියන්නේ මෙතනදින් තියෙන ගුණ කිරීම මේ වැඩි කිරීම ගුණ කිරීම බෙදීම කියන දෙකේදී සමාන පදයන් සමාන ලකුණ තියෙන අගයන් දෙකක් ගුණ වෙනවා නම් උත්තරේ එන්නේ ධනමයි. විරුද්ධ ලකුණු දෙකක් තියෙනවා නම් ඒ කියන්නේ එකක ධන එකක ඍණ එකක ඍණ එකක ධන අන්න ඒ විදිහට එන වෙලාවක ඕනම ගානක උත්තරයට එන්නේ ඍණ. මෙන්න මේක ඒ හින්දා පොඩ්ඩක් කොහේ හරි නෝට් එකක් දාලා තියාගන්න. අනිවාර්යයෙන්ම මතක තියාගන්න මෙන්න මේ කියන ගුණ කිරීම අඩු කිරීම මේ ගුණ කිරීම බෙදීම එක්ක එන හතර. තේරුණාද මම මේ කියන්නේ මොකද්ද කියන එක? තේරුණාද? සමාන පදයන් ගුණ වුණොත් හරි බෙදුවොත් හරි උත්තරේ ධන අගයකින් එන්නේ විරුද්ධ ලකුණවල වලින් තියෙන අගයන් දෙකක්
ಗುಣ කරොත් හරි බෙදුවත් හරි උත්තරේට එන්නේ ඍණ අගයක්. තේරුණා නේද? මේක නෝට් එකක් දාලා තියාගන්න. බලන්න එතකොට මෙන්න මෙතන දීලා තියෙන්නේ අන්න ඒකේ අපි දැන් මේ කතා කරපු එකට උදාහරණ ටිකක් විදිහට බලන්න මෙතන පස්සරක් 7 සාමාන්‍යයෙන් අපි ගුණ කරනකොට අපි ගුණ කරලා තියනවානේ සාමාන්‍ය අගයන්. එතකොට ඒ අගයන් අපි සාමාන්‍ය විදිහට ගුණ කරන අගයන් හැම එකක්ම ධන අගයන්. එතකොට අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව අපි ධන උත්තරයක්ම තියෙනවා. ඒ හින්දා අපිට ඒක හරිම සාමාන්‍යයි. අපි නෝමලි දන්නවා ගණන් දෙකක් නිකන් සාමාන්‍යයෙන් අපිට කවුරු හරි කෙනෙක් පස්සරක් 7 කීයද කියලා අහුවොත් එහෙම උත්තරේ 35යි කියන්න අපි දන්නවා. එතකොට ඒක ධනද ඍණද කියලා ප්‍රශ්නයක් නැහැ. උත්තරේ ධනම තමයි. හැබැයි කෙනෙක් ඇහුවොත් ඍණ පස්සරක් 7 කීයද කියලා ඇහුවොත් උත්තරේ කොහොමද වෙන්නේ කියන එක කෙනෙක්ට හිතා ගන්න අමාරු වෙන වෙලාවල් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ මං කියපු ඔය න්‍යායන් හතර දන්නේ නැත්නම් ඒ කෙනෙක්ට මේ උත්තරේ ධනද ඍණද කියන එක හිතා ගන්න අපහසුයි. ඒ හින්දා දැන් බලන්න මෙතන මං අර කියපු විදිහට ඍණ 5 සහ ධන 7 වැඩි වෙලා තියෙන්නේ. ලකුණ දෙක ලකුණ වල දෙක ඍණ සහ ධන කියන ලකුණු දෙකෙන්ම තමයි ගුණ කිරීම සිද්ධ වෙලා තියෙන්නේ. එතකොට එහෙම වෙලාවල් වලදී උත්තරයට එන්නේ ඍණ අගයක්. එතකොට ඍණ 35යි. බලන්න මෙතන මම අර කිව්වා වගේම ඍණ අගයන් දෙකක් ගුණ වෙලා තියෙනවා. එතකොට උත්තරයට ඇවිල්ලා තියෙන්නේ ධන අගයක්. බලන්න මෙතන බෙදීමට සම්බන්ධ කරලා දීලා තියෙනවා 7 5න් බෙදලා තියෙනවා. එතකොට 7 5න් බෙදුවහම ධන 1.4ක් කියලා උත්තරයට ඇවිත් තියෙනවා. ඊළඟට මෙතන තිබුණා ඍණ පස්සරක් 7 මෙතන තියෙනවා පස්සරක් ඍණ 7 බලන්න එතනත් උත්තරේ ඍණ 35මයි මොකද හේතුව වැඩි වෙලා තියෙන්නේ ලකුණු දෙකක අගයන් දෙකක් ධන සහ ඍණ කියන ප්‍රතිවිරුද්ධ අගයන් දෙකක් තමයි ලකුණු දෙකක් තමයි ගුණ වෙලා තියෙන්නේ ඊළඟට මෙතන තියෙනවා වරහන් ඇතුලේ ඍණ 7 බෙදීම ආය වරහන් ඇතුලේ ඍණ 5 එතන මෙතනදී ඍණ 7 ඍණ 5න් බෙදුනොත් එහෙම එතකොටත් උත්තරේ ඇවිත් තියෙනවා ධන 1.4ක් කියලා. ඒතර පැහැදිලි වෙන්න ඕනේ අර මං කියපු න්‍යාය ಗುಣ කිරීමට විතරක් නෙවෙයි බෙදීමටත් ඒ විදිහටම සම්බන්ධයි කියන එක. ඊළඟට ඍණ 7 5න් බෙදලා තියෙනවා. මේකේ මේ හරේ ඍණ 7 තිබ්බද ලවේ ඍණ 5 තිබුණද ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ බෙදෙන්නේ හරේ හෝ ලවේ එකක් ඍණ වෙලා එකක් ධන වෙලා නම් අනිවාර්යෙන් උත්තරේ ඍණ එතකොට අපි හිතමු හරේ ඍණ තියෙන්නේ ලවේ ඍණ තියෙන්නේ කියන්නේ උඩාගයත් ඍණාගයක් පහළාගයත් ඍණාගයක් එතකොට උත්තරේ වෙන්නේ ධනාගයක් අන්න ඒ කියන ඒවට උදාහරණයක් තමයි මේ දීලා තියෙන්නේ. මෙතන දීලා තියෙනවා අපිට සාමාන්‍යයෙන් පස්සරක් 7 මෙන්න මේ විදිහට ලියන්න පුළුවන්. ඊළඟට මෙතන දීලා තියෙනවා ඍණ 5 වරහන් ඇතුලේ වැඩි කිරීම y. එතකොට ඍණ 5යි y. එතකොට ඍණ x ගුණ කිරීම ඍණ y. එතකොට ඍණයි ඍණයි ගුණ වුණාම ධනාගයක්. එතකොට xy ගුණ වුණාම xyම තමයි. එතකොට මම ඒ කියපු ටික තේරුණාද? එහෙනම් මෙතන දීලා තියෙන ස්පෙෂල් නෝට් එකක් දීලා බිඳුව ಗುಣ වෙනවා නම් any real number එකකින් ඕනම real number එකක් කියන්නේ පූර්ණ සංඛ්‍යාවක් කියන එක. පූර්ණ සංඛ්‍යාවක් හරි විජීය පදයක් හරි ඕනම එකක් බිඳුවෙන් වැඩි වුණොත් උත්තරේ බිඳුවමයි. ඕනම අගයක් බිඳුව බෙදීම any real number විජීය පදයක් හරි වෙන්නත් පුළුවන් මෙතන. එතකොටත් උත්තරේ වෙන්නේ බිඳුවමයි. එතකොට cannot divide by 0. බිඳුවෙන් කිසිම අගයක් බෙදන්න බෑ කියන එකත් කියලා තියෙනවා. මෙන්න මේ වගේ ස්පෙෂල් නෝට්ස් මග ඇරුණොත් තමයි ගණන් හදාන යද්දී වරදින්න පුළුවන් ප්‍රවණතාවය වැඩි වෙන්නේ. ඊළඟට work examples කියලා මෙතන දීලා තියෙනවා. බලන්න x වරහන් ඇතුලේ තියෙනවා x ධන 2. එතකොට මෙතනදී විනාඩි 10කින් ආයෙම ක්ලාස් එක කට් වෙයි. අපි අද පුළුවන් තරමක් ඉවර කරගන්න බලමුනේ. නැත්තම් ගොඩක් දවස් ඇදුනොත් එහෙම පළවෙනිම ටිකනේ.
මෙතන බලන්න x ගුණ කරලා තියෙනවා සම්පූර්ණ වරහණෙන්ම මෙතන ගුණ කරන්න ඕනේ. දැන් කෙනෙක් මෙතන හිතමුකෝ මෙහෙම තියෙද්දි x වලින් වැඩි කරලා ධන දෙක එහෙම ලියලා තිබුණා කියලා. එතකොට උත්තරේ වැරදි. මේ වරහණක් දාන එකේ අරමුණ තමා ඒ වරහණ ඇතුලේ තියෙන සම්පූර්ණ ප්‍රකාශනයටම අර කියන වැඩි කිරීම ගුණ කිරීම හරි හැම එකක්ම ඒ සම්පූර්ණ වරහණටම සිද්ධ වෙන්න ඕනේ. එතකොට මෙතනදී x ධන 2 කියන සම්පූර්ණ වරහණම x වලින් ගුණ වෙන්න ඕනේ. එතකොට කරන්නේ x වලින් වැඩි වුණාම x වර්ගය වෙනවා. ඊළඟට ධන 2 තියෙන්නේ. ධන 2 x වලින් වැඩි වුණාම ධන 2යි x වෙනවා. ඒතර උත්තරේ x වර්ගය ධන 2යි x විදිහට මෙතන පෙන්නලා තියෙනවා. ඊළඟට x ධන 4 කියන වරහන x ධන 2යි කියන වරහණෙන් සම්පූර්ණයෙන්ම ගුණ වෙන්න ඕනේ. මෙන්න මේ වගේ ඒවා මෙන්න මේක සුළු කරගන්න අපහසු කෙනෙක් ඉන්නවද චුට්ටක් මම විස්තර කරලා කියන්න. මේක ලියලා පෙන්නන්නද? විනාඩියක් දෙන්න. අපිට ගාන දීලා තියෙන්නේ x ධන 4 වරහන x ධන 2 කියන වරහණෙන් ගුණ කරන්න කියලා. එතකොට මෙතනදී කෙනෙක්ට දැන් හිතා ගන්න අමාරුයිනේ එකපාරට මේ වරහන් දෙක කොහොමද සුළු කරන්න කියලා. එතකොට මෙහෙමයි කරන්නේ. ඉස්සෙල්ලාම පළවෙනියට දීලා තියෙන වරහනේ තියෙනවනේ මෙන්න මේ කියන x අගය. මේ x අගය ඉස්සෙල්ලාම මේ වරහණෙන් ගුණ කරන්න ඕනේ. ඒ කියන්නේ මේ x එක මේ x අගයනොත් වැඩි කරලා මේ කියන ධන දෙකිනුත් ගුණ කරන්න ඕනේ. ඊළඟට මේ 4 x වලින් ගුණ කරලා මේ දෙකෙන් ගුණ කරන්න ඕනේ. එතකොට ඒක ලියන්නේ මෙන්න මෙහෙම. ඉස්සල්ලාම පළවෙනි එකේ තියෙන x මම මේ විදිහට මෙතෙන්න ගත්තා. ඒ x එකට මේ කියන වරහන ලියනවා x ධන 2 කියලා. ඊළඟට මෙන්න මේ කියන ධන 4ම මෙතන දැන් අපි ධන x අරන්නේ තියෙන්නේ මෙතන තියෙනවනේ ධන 1. ඊළඟට ධන 4ම ආය x ධන 2 කියන වරහණෙන් ගුණ කරන්න ඕන විදිහට ලියා ගන්නවා. පැහැදිලිද? මේක පැහැදිලිද? මම මේ ලියාගත්ත විදිහ පැහැදිලිද? මේ වගේ වරහන් දෙකක් තියෙන ඕනම වෙලාවක අපි කරන්නේ ඉස්සලම මෙන්න මේ විදිහට. හරිද? ඊළඟට දැන් අපිට කලින් විදිහටම අර කලින් එකේ තිබුණන අපිට x මේ වරහණෙන් සුළු කරන්න. අන්න ඒ විදිහටම මේ වරහන් දෙක සුළු කරගන්න ඕනේ. එතකොට මෙන්න මේ විදිහට ඊළඟ කොටස එනවා. x වලින් වැඩි වුණාම x වර්ගය වෙනවා. ඊළඟට x ධන 2කින් වැඩි වුණාම ධන 2යි x වෙනවා. ඊළඟට තියෙන ධන 4 ඒකේ ලකුණ ධන 4x වලින් ගුණ වුණාම 4යි x වෙනවා. 4 2කින් ගුණ වුණාම ධනයි ධනයි හින්දා ධනාගයක්මයි 4 වරක් 2 8යි වෙනවා. ඊළඟට බලන්න මෙතන ධනාගයක් තියෙන මෙතන x කියන අගයන් දෙක බීජේ පදයන් දෙක සමානයිනේ මේ දෙකේම මේ පද දෙකේම x කියන බීජේ පදයක් තමයි තියෙන්නේ. එතකොට මේක අපිට තවදුරටත් සුළු කරන්න පුළුවන් x වර්ගය ධන හින්දාම අගය එකතු වීමක් වෙන්නේ අපහු ඍණාගයක්වත් මුකුත් නැහැ අපිට කෙලින්ම ධනාගයන් ටිකක් තියෙන්නේ. ඒ හින්දා ධන 6යි x ධන 8 මෙන්න මේක තමයි මේ වගේ ගාණක් තිබුණොත් උත්තරයට එන්නේ. ඉස්සෙල්ලා ගානේ අවුලක් නෑ නේද? ඒක තේරුණාද? මෙතන මේ පෙන්නන්නේ මම අර පහලට හදපු පියවර ටික මේ අනිත් පැත්තට මේ පෙන්නලා තියෙන්නේ. අවුලක් නෑ ඒ ගාන තේරුණා නේද? අනිත් ගානත් ඒ විදිහට කියලා දෙන්නද නැත්නම් හදන විදිහ කියාගෙන විතරක් යන්නද? මේ පේනවා නේද මේ මම ලියන එක? හරි. බලන්න x ඍණ y වල වර්ගය කියන එක තමයි ඊළඟ ගාන තිබුණේ. ඒක හදන්නේ මෙහෙම අර විදිහමයි. මෙතන x ඍණ y වල වර්ගය කියනකොට
මෙතන තියෙන්නේ මෙන්න මෙහෙම එකක්. වරහන එකම වරහන විතරක් ගුණ වෙලා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ගත්තොත් මම පෙන්නන්නම්. දැන් අපි x වල වර්ගය චුට්ටක් ඉන්න බොඳ වෙලා වගේනේ. x වල වර්ගය ගත්තොත් මේක අපි ලිව්වේ x වරක් x කියලානේ. මෙන්න මේ විදිහටනේ. අන්න එතකොට ඒ වගේ මෙතන x ඍණ y කියලා වරහණක් තිබ්බම වැඩි හිතන්න දෙයක් නැහැ. අපි ගන්න ඕනේ ඒ වරහණෙන්ම ගුණ කළා. අපි හිතමු ඔතන මේ වර්ගය වෙනුවට මෙතන තිබුණේ ඝණයක් කියලා. ඒ කියන්නේ 3 ඉලක්කමක් කියලා. එතකොට කරන්න තියෙන සාමාන්‍ය විදිහටම මේ x ඍණ y කියන වරහණ තුන් පාරක් මේ විදිහටම ගුණ වෙන එක විතරයි. වෙනස් වෙන්නේ එච්චරයි. එතකොට දැන් සාමාන්‍ය විදිහට අර දැන් කලින් ගාන මෙන්න මෙතන ගත්තා වගේ වරහන් දෙකක් අපිට තියෙනවානේ. මේ වරහන් දෙක කියන එක ඔයාලා අඳුනගත්තට පස්සේ එතනින් පස්සේ වෙනසක් වෙන්නේ නැහැ. සාමාන්‍ය විදිහටම ගාන හදාගෙන යන්න තමයි තියෙන්නේ. මේක මේ ලියලා තියෙන එක අපැහැදිලිද ඔයාලට? චුට්ටක් අපැහැදිලි නම් කියන්න. එතකොට දැන් මෙතනදී x ඍණ y වර්ගය කියලා කියන්නේ x ඍණ y කියන වරහන දෙපාරක් ගුණ වෙන එක. එතනින් එහාට කිසිම ප්‍රශ්නයක් නැහැ අපිට අර විදිහටම කරගෙන යන්න පුළුවන්. ඒ කියන්නේ මේ x එක මෙන්න මේ x එකනොත් ගුණ වෙන්න ඕනේ, මේ y එකනොත් ගුණ වෙන්න ඕනේ, මේ y එකත් මේ x එකනුයි මේ y එකනුයි ගුණ වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මෙහෙම. බලන්න කලින් විදිහටම ධන x ගත්තා. මෙන්න මේ වරහණෙන් ගුණ වෙනවා. ඊළඟට මෙතන තියෙන්නේ ඍණ y. මෙතන මේ ඍණ ලකුණ හින්දා. එතකොට ඍණ y ඒ විදිහටම ලිව්වා. ඒ ඍණ y කියන එකත් ආපහු ගුණ වෙන්න ඕනේ. කලින් විදිහටම x ඍණ y කියලා. ඊළඟට සාමාන්‍ය පරිදි අර අපි කලින් කරා වගේම මෙන්න මේකකින් ගුණ වෙනවා. එතකොට x වලින් ගුණ වුණාම x වර්ගය. ඊළඟට මෙතන ධන ලකුණක් මෙතන ඍණ ලකුණක්. මම කලින් කිව්වා ප්‍රතිවිරුද්ධ ලකුණු දෙකක් ගුණ වෙද්දී උත්තරයට එන්නේ ඍණාගයක්. එතකොට ඍණ xy. ඊළඟට මෙතන ඍණාගයක්. මෙතන ඍණයි ධනයි තියෙන්නේ. එතකොට ඍණයි ධනයි ගුණ වෙද්දී අපහු මෙතනදිත් ඍණාගයක්. එතකොට xy මයි. ඊළඟට මේ ඍණ එකයි ගුණ වුණාම ධනාගයක්. y වලින් වැඩි වුණාම y වර්ගය. ඊළඟට x වර්ගයට අපිට සුළු කරන්න එකක් ආපහු නෑ. එතකොට මෙතන තියෙනවා ඍණ xy, මෙතනත් තියෙනවා ඍණ xy. එතකොට අපිට පේනවා ඍණ එකතු වීමක් නෙවෙයි මෙතන අඩුවීමක් තියෙන්නේ. එතකොට ලකුණු දෙකම ඍණ අපිට මෙතනදී ඍණ 1යි හඳුනා ගන්න පුළුවන්. මෙතනදී ඍණ 1ක් හඳුනා ගන්න. එතකොට ඍණ 1යි කියන්නේ ඍණ 2යි xy ධන y වර්ගය. මේක තමා අන්තිම උත්තරේ. බලන්න මම ගෲප් එකට මේකෙත් ෆොටෝ එකක් දාන්නම්. මේක පැහැදිලි වුණාද මම මේ හැදුව ගාන? දෙවනි ගාන. හරි. අවුලක් නෑ නේද එහෙනම්? හරි නේද එහෙනම්? හැමෝටම මේක තේරෙන්නේ නැති කියලා හිතනවා. ඊළඟට මෙතන මේ ගණන් තුනම හරි අපි බැලුවානේ. ඊළඟට මෙතන දීලා තියෙනවා අර විදිහටම අපි ඉස්සෙල්ලා හැදුවේ x ඍණ y එකේ වර්ගය. මෙතන දීලා තියෙනවා අපිට x ධන y වල වර්ගය. අර විදිහටම හදන්න ඕනේ. අපි මේ ගණන් හදද්දී සැලකිලිමත් වෙන්න ඕනේ විශේෂම කාරණාව තමයි තියෙන ලකුණ මොකක්ද කියලා. ධන ලකුණක්ද ඍණ ලකුණක්ද කියන එක. ඊළඟට
මේ විදිහට තියෙනකොට මේ විදිහට දීලා තියෙද්දි මෙතන තියෙන්නේ මේ ಗುಣ කිරීමක් කියන එක හඳුනා ගන්න ඕනේ. ඊළඟට බෙදීමක් කියන එක හඳුනා ගන්න ඕනේ. අන්න ඒ ඔස්සේ තමා ගාන ඉස්සරහට යන්න ඕනේ. එතකොට මෙතනදී අපිට මේ එකම ගාන එකම xy කියලා වරහන සුළු වෙන්න පුළුවන් ආකාර කිහිපයක් ලකුණුත් එක්ක වෙනස් වෙන්න පුළුවන් ආකාර කිහිපයක් මෙතනදී දීලා තියෙන්නේ. බලන්න x ධන y වල වර්ගය කියනකොට අපිට ඉස්සෙල්ලා ආව x ඍණ y වල වර්ගය කියන එකට මේ වගේ ආන්සර් එකක්. බලන්න x ධන y එකේ කියනකොට ඔක්කොම ධන ලකුණු හින්දා ආන්සර් එක මේ රතු පාටින් පෙන්නලා තියෙනවා. ඔක්කොගෙම ධන ලකුණු වලින් තමයි ආන්සර් එක ඇවිත් තියෙන්නේ. ඊළඟට මේ අපි ඉස්සර හදපු ගාන වගේම ඒ ගානම මේ විදිහට ඍණ ලකුණක් එක්කන් ආන්සර් එක ඇවිත් තියෙනවා. ඊළඟට x ඍණ y සහ x ධන y කියලා ලකුණු දෙක විතරක් වීජීය පදයේ එකම විදිහට වරහන් දෙකේ ලකුණු දෙක වෙනස් වෙලා ගාන හදලා තියෙනවා. මේකත් ඔයාලා මම අර කිව්වා වගේ පියවර වලට හදලා බලන්න. මෙන්න මේ x එක මෙතනින් වැඩි කරලා ලියාගෙන ඊළඟට මේක වැඩි කරලා බලන්න. මෙතනදී එකක් අර අපි දැන් ඉස්සෙල්ලා ගාන හදපු ගාන තියෙනවනේ. ඒ ගානකින් ආවනේ අපිට ඍණ xy කියලා සුළු කරන්න තැනක්. අන්න එතනදී අන්න මේ පියවර හදාන යද්දී මෙන්න මේ ගානකින් වෙන්නේ x වර්ගය ඇවිල්ලා ඊළඟට එනවා ඍණ xy එකකුයි ධන xy එකකුයි. එතකොට ඒ ඍණ එකට ධන එක කැපිලා යනවා. බිඳුවක් වෙනවා. ඒ හින්දා තමයි මෙන්න මෙතනදී ඔයාලට පේන විදිහට මේ x වර්ගය 1යි y වර්ගය 1යි විතරක් මෙතනදී ඉතුරු වෙලා තියෙන හේතුව අන්න ඒක. එතන මෙතන අපිට මේ විස්තර කරලා දීලා තියෙනවා මොකද්ද මේ ගානේ උනේ කියන එක. ඊළඟට work examples කියලා ආපහු ගානක් දීලා තියෙනවා. මේක ටිකක් කලින්ට වඩා විසරණය වෙච්ච ගානක් තමයි මෙතන තියෙන්නේ. මේ ගාන හදන විදිහත් එක්කම උත්තරේ දීලා තියෙනවා. පුළුවන් නම් මේ ගාන හදන්න ඔයාලා දැන් මේ examples තියෙනවනේ. මේ examples බලන්නේ නැතුව මේ ගාන විතරක් තනියෙන් කොලයක ලියාගෙන මේක හදන්න try කරන්න. සාමාන්‍ය මේ වගේ ගණන් පේපර් එකේ තිබුණානේ. ඒ හින්දා මේව තනියෙන්ම හදන්න try එකක් දෙන්න. හදාන යන අතරතුරේදී මොනවා හරි ප්‍රශ්නයක් ආවොත් මේ ගාන බලලා ඔයාලට ඒක හදන්නේ කොහොමද ආවේ කියන එක තේරුනේ නැත්තම් එතනින් එහාට ඒ ගාන හදන්න try කරන්න එපා. මේ උත්තරේ බලාගෙන ලියන්න try කරන්න එපා. ඒ ගාන හදන්නම try කරන්න. එහෙම බැරිම වුණොත් මිසක අර ආය අහලා දැනගෙන හදනවා ඇර ඔයාලා මේ ගාන බලාගෙන ලියන්න try කරන්න එපා. ඒක සක්සස් නැහැ. එතකොට ඒ කියන්නේ එතනින් තේරෙන්නේ ඔයාලට ඒ ගාන හදන්න බැහැ. ඔයාලට ඒ ගාන හදන විදිහ තේරෙන්නේ නැහැ කියන එක. ඒතර මෙතනදින් බලන්න ගාන තියෙනවා 2යි x ඍණ y ධන 4 ඊට පස්සේ අපිට වරහණක් දීලා තියෙනවා. එතකොට x ඍණ 2යි y ධන 2යි x කියලා දීලා තියෙනවා. මේ විදිහට අපිට මේ දීර්ඝ සුළු කිරීමක් හම්බ වෙන ඕනම අවස්ථාවකදී අපි මේ ගාන හදන පියවර ටිකක් තියෙනවා. පියවරත් එක්කම ඊළඟට අපි හදන්න පිළිවෙලක් තියෙනවා. ඒ පිළිවෙල තමයි ඔයාලා අහලා ඇති 11 සාමාන්‍යයෙන් 9 10 11 කියන වසරවලදී අපි අහලා තියෙනවා 1 බෙගු දරි කියලා න්‍යායක්. එහෙම නැත්නම් බොඩ් මාස් කියලා ඉංග්‍රීසි වලින් අපි හඳුනා ගන්නවා. එන්න ඒක මේ විදිහට මම පෙන්නන්නම්. මෙන්න මේ විදිහට බොඩ් මාස් කියලා. එතකොට මේ B වලින් අඳුනගන්නේ බ්‍රැකට් එක. ඊළඟට මේ O එකේදීන් අපි හඳුනගෙන තියෙනවා ඉස්සර මතක ඇති ඔයාලට 11 වසරේදී වගේ 8න් 2ක් වගේ කියලා සුදු කරන්න තියෙනකොට
අන්න ඒ වගේ අල් නොයන්න එන ඒක මේ අපිට මේ ගණන් වලදී නැහැ. ඒ වගේ තැන් වලදී තමයි මෙතන මේ අර මේ O එක ඊළඟට D එකෙන් කියන්නේ බෙදීම, ඒ කියන්නේ division කියන එක. ඊළඟට මෙතන මෙතන මේ ಗುಣ කිරීම මම තියන්නම් මේකෙදින් මම මේ විදිහට පෙන්වන්නම් ಗುಣ කිරීම කියන එක. කීබෝඩ් එකේ ಗುಣ කිරීම ලකුණ ස්ටාර් මාක් එකෙන් තියන්නම්කෝ. ඊළඟට ඇඩින් කියන්නේ එකතු කිරීම, සබ්ස්ට්‍රැක්ටින් කියන්නේ ඍණ. එතකොට මේක මේ විදිහටම වන් බෙගු දරි කියලා හඳුනා ගන්න පුළුවන්. එතකොට වා කියන අකුරෙන් වරහන් කියලා තියෙද්දි අර අල් නයන්න එන සාමාන්‍ය සුළු කිරීම් තියෙනවා ඒවා. බේ කියද්දි බෙදීම, ගු කියද්දි ಗುಣ කිරීම, ද කියද්දි එකතු කිරීම, රි කියද්දි අඩු කිරීම. අන්න ඒ විදිහට වන් බෙගුදරි හරි බොඩ් මාස් කියන හරි දෙකෙන් එකක් මතක තියාගන්න ඔය සුළු කිරීම වලදී. සාමාන්‍යයෙන් මේක මතක නැති කෙනෙක් නම් ඒ කියන්නේ හදාන යද්දි පියවර මතක පිළිවෙල අමතක වෙන කෙනෙක් නම් පේපර් එකේ කොහෙන් හරි පැන්සලකින් හරි බොඩ් මාස් හරි වන් බෙගුදරි කියන එක හරි ලියලා තියාගෙන ඒ හරහා පියවරෙන් පියවර අර ගාන හදන්න try කරන්න. මෙන්න මේක පොඩ්ඩක් මතක තියාගන්න. අපහු යමු අපි අතෙන්න. ඒ ගාන හදන විදිහ අපහු කියන්න ඕනේ. මේකේ ස්ටෙප් තියෙනවනේ. ඒ හින්දා මම මේකෙන් කියාගෙන යන්නම්. මෙතනදීන් තියෙන්නේ මෙන්න මෙහෙම එකක්. දැන් අපි අර ගත්ත න්‍යායට අනුව බොඩ් මාස් එකට අනුව අපි ඉස්සෙල්ලම කරන්න ඕනේ බ්‍රැකට් සුළු කරන එක කියලා මෙතනදීන් පැහැදිලිනේ. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේ බ්‍රැකට් එක ඇතුලේ තියෙන බීජීය පද එකකට එකක් සුළු කරන්න අපහසුයි. මෙතනදී එකම එකයි අපිට අඳුන ගන්න පුළුවන් මෙන්න මේ කියන x1 x කියන එකයි 2 x කියන එකයි අපිට සුළු කරගන්න පුළුවන් වරහන් ඇතුලේ. එතකොට පළවෙනි පියවරේදී අපි කරන්නේ ඔයාලා දැන් මේ ගාන හදද්දී අර සුළු කිරීම උපරිමේම සුළු කරලම ලියන්න try කරන්න එපා. ඔයාලා එකින් එක පියවර පහරට යන සාමාන්‍යයෙන් මම ගාන හදද්දී මම මෙතන දැන් මේ දෙක එකතු කරලා ලියන එකත් එක පියවරක් විදිහට මම ලිව්වේ. එතකොට මිස්ට ලකුණු අඩු කරන්න හේතුවක් නැහැ. ඔයාලා ගාන හදාන යන පියවරක කොහේ හරි මිස්ට ඕන පියවර තියෙනවා ඔයාලා හදාන යද්දී. එතකොට මිස් ඒ පියවර බලන ටික් එකක් දීලා එතන ලකුණු දෙන. ඒ හින්දා කොළ කොච්චර ගියත් කමක් නැහැ. Tamanට පහසු විදිහට ගාන හදන්න. මේ සමහර මිස් හදපු ගණන් වල ස්ටෙප් අඩුවෙන් තියෙනවා. එතකොට ඔයාලට හිතෙන්න පුළුවන් මිස් මේ විදිහටම නැති වුණොත් ලකුණු දෙන්න නැති වෙයිද? ලකුණු දෙන්නේ නැහැ පියවර අඩු වුණොත්. ඒ කියන්නේ මිස්ට වඩා පියවර අඩු වුණොත් ලකුණු හම්බෙන්නේ නැහැ. මිස්ට වඩා පියවර වැඩි වුණා කියලා මිස් ලකුණු කපන්නෙත් නැහැ. ඒ හින්දා මට පහසු විදිහට ගාන හැදුවේ වගේම ඔයාලට පහසු විදිහට. ඒ කියන්නේ දැන් මෙතන පළවෙනි පියවරට 2x ඍණ y ධන 4 කියන එක ලියනවා. ඊට පස්සේ මෙන්න මේ වරහන සුළු කරාපුවම අපිට එනවා 2x 1x 1 එකතු වුනම 3x. ඒක ලියනවා. ඊළඟට ඍණ 2y. එතන මෙතනදී මිස් මේ පියවර ලියලා තියෙනවා. ඊළඟට මේක ගත්තට පස්සේ අපිට පේනවා මෙන්න මේක ඊළඟට අපි සුළු කරන්න ඕනේ. මෙතනදී එතකොට වරහන සුළු කරා. ඊළඟට බෙදීමක් මෙතන අපිට නැහැ. ඊළඟට තියෙන්නේ ಗುಣ කිරීමක්. අන්න ඒ ಗುಣ කිරීම මෙතනදී අපි ಗುಣ කිරීම කරන්න ඕනේ. එතකොට මෙතන මේ වරහන ಗುಣ කරන්න තියෙනවා 4ෙන් අපි ඒ සුළු කිරීම ඊළඟ පියවර විදියට කරන්න ඕනේ. ආයෙත් කලින් විදිහටම 2x ඍණ y කියලා ලියනවා. ඊළඟට උත්තරේ එන විදිහත් එක්ක ධන ඍණ චේන්ජ් වෙන්න පුළුවන්. අපි හිතමු මෙතන ඍණ 3x තිබ්බොත් එහෙම අපිට මේ කියන ධන එක හැම ලියන්න බෑ. ඒ හින්දා මෙතන එනකන් අපි ලියාගත්තා. ඊළඟට බලනවා ධන 4 3ෙන් වැඩි කරනවා. එතකොට ධන 12යි උත්තරේට එනවා 4 වරක් 3 12යි x1යි 12යි x. ඊළඟට ධනයි ඍණයි ඍණ වුණා 4 වරක් 2 8යි. ඊළඟට ලකුණ තියෙන්නේ y 8යි y. ඊළඟට බලනවා අපහු දැන් තියෙන්නේ 1 බෙගු ද 3. එතකොට එකතු කිරීම අඩු කිරීම අන්තිම පියවරයන් දෙක තමයි බොඩ් මාස් එකේ දැන් ඉතුරු වෙලා තියෙන්නේ.
එතකොට බලන්න එතනත් අපිට කියන්නේ එකතු කිරීම ටික කරලා අඩු කිරීම ටික කරන්න කියලා. ඒතර මෙතනදී අපි බලනවා ඉස්සෙල්ලාම එක සමාන පදයන් මොනවද තියෙන්නේ? එතකොට අපිට තියෙන x පදයන් දෙකක් සහ y පද දෙකක්. එතකොට කරන්නේ මෙතන 2යි x එකට මේක මොකද කරන්න පුළුවන්? දැන් මෙතන තියෙන විදිහට ධන ලකුණු දෙකක් නිසා 2යි x ධන 12යි x එකතු වෙනවා. මෙතනදී මිස් පියවරක් අරන් තියෙනවා. එක සමාන පදයන් ළඟට අරන් ලියාගෙන. ඔයාලට මේ විදිහට සුළු කරන්න අපහසු නම් ඔයාලට පුළුවන් මේ ස්ටෙප් එකත් ගන්න. ඒ කියන්නේ 2යි x ලිව්වා ඊළඟට x පදයන් ඊළඟට තියෙන ධන 12යි x ඒක එක ළඟින් ලියාගත්තා. ඊළඟ පදේ y පදයක් ඒක ඍණ y ඊළඟට ඒ ළඟින්ම 8යි y මේ විදිහට ලියාගෙන දැන් පහසුයිනේ. දැන් තියෙන්නේ ඉස්සෙල්ලම x පදයන් දෙක එකතු කරගන්න. 2x 12x එකතු වුණාම 14x ඍණ y 8යි y කියන්නේ ඍණ 9යි y. ඒතර මෙන්න මේක අන්තිම උත්තරේ විදිහට අරන් තියෙනවා. තේරුණා නේද? ඊළඟට මෙතනත් ඒ විදිහම ගානක් තියෙනවා. මේ දැන් වලට පේනවා ඇති අපි දැන් අර පටන් ගත්ත වෙලාවෙ ඉඳලා හදාන එන කතා කරගෙන එන ගණන් වලින් ටික ටික අපි දීර්ඝ සුළු කිරීම වලට තමයි දැන් එන්නේ. ඒ කියන්නේ අපි කලින් ඉස්සෙල්ලාම x වරහන x ධන y ඒ වගේ පොඩි සුළු කිරීමකින් පටන් ගත්තා. x වර්ගය කියන එක කොහොමද කියලා පටන් ගත්තා. ඒතර දැන් එන්නේ වරහන් එකක් තිබුණා. දැන් තියෙනවා වරහන් දෙකක්. ඒතර කොහොමද මේකෙන් කරන්නේ කියන එක තමයි දැන් මේ පියවරෙන් පියවර මිස් මේ අපිට ස්ලයිඩ් වල කියලා දීලා තියෙනවා. එතකොට බලන්න මෙතන වරහන් දෙකක් තියෙනවනේ. පළවෙනිම සුළු කිරීම වර්ඩ් මාස් එකට අනුව අපි පළවෙනි සුළු කිරීම වෙන්නේ වරහනනේ. එතකොට දැන් මෙතනදී කෙනෙක්ට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් කොයි වරහනද ඉස්සෙල්ලම සුළු කරන්නේ කියන එක. අපි වරහන් ගොඩක් තියෙන වෙලාවකදී සුළු කරන්න පටන් ගන්නෙ ඇතුළෙම තියෙන වරහන පළවෙනියටම සුළු කරගෙන එන්න ඕනේ. එතකොට මේ වරහන සුළු කරලා ඊළඟට තමයි ඊළඟ ලොකු වරහනට එන්නේ. දැන් අපි තම වරහන් 3ක් තිබුණා කියලා. ඊට පස්සේ තමයි ඊළඟට තියෙන වරහනට එන්නේ. අන්න ඒ විදිහට වරහන් සුළු කරද්දී පළවෙනියටම වරහන් වල ඇතුලේ තියෙන පළවෙනියටම අපිට ඇතුලේම හම්බෙන පළවෙනිම වරහනේ ඉඳලා පිටතට තමයි සුළු කරගෙන එන්න ඕනේ. දැන් මෙතනදී වෙලා තියෙන්නේ මෙන්න මෙහෙම දෙයක්. එතකොට අපිට තියෙනවා 15 ඍණ 5 වැඩි කරලා තියෙනවා වරහණක් 3යි y ඍණ 2 ආයම වරහණක් තියෙනවා y ධන 2 විදිහට. ඒතර මෙතනදී ඉස්සෙල්ලාම අපි සුළු කර ගන්න ඕනේ මෙන්න මේ කියන වරහණ. ඒතර මේ වරහනේ අපිට එක සමාන වීජීය පදයන් හම්බෙන්නේ නැහැ. ඒ හින්දා අපි ඊළඟ පියවරට යන්න ඕනේ. මේ වරහණට පිටතින් තියෙන අගයෙන් මේක සුළු කර ගන්න ඕනේ. එතකොට මෙතනදී අපි 15 ඍණ 5 වරහන් 3යි y කියන තැනට නිකන් ලියාගෙන ඊළඟට සුළු කරන්න පටන් ගන්නවා. මෙතන ඍණ මේ වරහන් ඇතුලේ ධන. එතකොට ධනයි ඍණයි කියන්නේ ඍණාගය. මේ විදිහට ඍණාගය ලියා ගන්නවා. 2යි y වෙනවා. කියන්නේ 2 y වලින් වැඩි වුණාම 2යි y. ඊළඟට මෙතන ඍණාගයයි මෙතන ධනාගයයි ආයෙත් ධනයි ඍණයි වැඩි වුණාම ඍණාගය. දෙවරක් 2 4යි. දැන් බලන්න එක වරහනක් අයින් වෙලා ගිහින් තියෙනවනේ මෙතෙන් එනකොට. ඊළඟට ඒ විදිහටම මේ වරහන සුළු කර ගන්න ඕනේ. දැන් මේ වරහනේ වලට බැලුවත් පේනවා 3යි y 1යි ඍණ 2යි y කියන අපිට සුළු කරන්න පුළුවන්. එතකොට 15 ඍණ 5 වරහන 3යි y වලින් 2යි y අඩු වුණාම 3ෙන් 2ක් ගියාම 1යි. එතකොට 1 y එකක් ඉතුරු වෙනවා ඍණ 4ක් එක්ක. ඊළඟට මේ පියවරෙන් පස්සේ ආපහු 15 ඍණ 5 ඊළඟට මේ මෙතනදීන් කරලා තියෙනවා පොඩි වෙනසක්. බලන්න ඔයාලට අපි දැන් ඉස්සෙල්ලම කරේ 5 මේ විදිහට වැඩි කරලා ලියාගත්තා. මේ විදිහට ලියාගත්තා. දැන් මෙතනදීන් කරලා තියෙන්නේ වරහන් දෙක වෙන් කරලා ලියාගෙන තමයි සුළු කරලා තියෙන්නේ. ඒ කියන්නේ ඍණ 5 y වලින් වැඩි කරන්න ඕනේ කියලා ලියාගත්තා. ආපහු ඍණ 5 ඍණ 4ෙන් වැඩි කරන්න ඕනේ කියලා ලියාගත්තා. එතකොට වෙන්නේ 15 දැන් මෙතන ඍණයි ධනයි ඍණ 5යි y කියන්නේ මේ 5 පස්සරක් y කියන්නේ 5යි y ඊළඟට ඍණයි ඍණයි ධන පස්සරක් 4 20යි. එතකොට උත්තරේ එනවා 15 ඍණ
5යි y ධන 20 විදිහට. ඊළඟට මෙතන තියෙනවා 20ක්, මෙතන තියෙනවා 15ක් අපිට එකතු කරන්න පුළුවන්. 35 ඍණ 5යි y විදිහට ආන්සර් එක එනවා. තේරුණාද?